Hi guys, ඔයගොල්ලන් දන්නවා ඇති අපේ වැඩමුළුවක් යනවා 4 වෙනිදා සිට 9 වෙනිදා වෙනකන් අපි ගිය වීඩියෝ එකේ දාලා තිබ්බා. ඉතින් හොඳ රිස්පොන්ස් එකක් ඇවිල්ලා තිබ්බා. අපි ඉංග්‍රීසි, තමිල්, සිංහල තුනෙන්ම ඔයගොල්ලන්ට ෆ්‍රී වර්ක්ෂොප් එකේ printing ගැන අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒත් එක්කම අපි අද ඔයගොල්ලන්ට පෙන්වන්න බැලුවේ DTF එකක් කොහොමද print කරන්න කියලා. ආපු ගොඩක් අය හා ඒත් එක්කම එන්න බැරි කට්ටිය පොඩ්ඩක් පුළුවන් නම් මගෙන් ඇහුවා උදව්වක් වශයෙන් මේක print කරන්න හැටි අපිට වීඩියෝ එකක් යවන්න කියලා. ඉතින් ඒකට තමයි අපි ලෑස්ති වෙන්නේ. ඒත් එක්කම හොඳ සතුටුදායක ආරංචියක් තියෙනවා. අලුතෙන් ව්‍යාපාර පටන් ගන්න අයට හා already අපේ print කරන කට්ටියට අපි buy one get one free offer එකක් දෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන් සාමාන්‍යයෙන් අපෙන් A4 එකක් ගත්තොත් A4 එකක් අපි free print කරලා දෙනවා. ඒත් එක්කම A3 එකක් ගත්තොත් A3 එකක් අපි free print කරලා දෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන් දන්නවා ඇති ගොඩක් අය 1 මීටර් ගන්නවා. අඟල් 11.39. ඒ sizes ටිකයි මේක කොහොමද print කරන්නේ කියලා තමයි අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳී ඉන්න. මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. අනිවාර්යෙන් අපේ shop එකට එන්න, වැඩමුළුවට ලෑස්ති වෙලා ඉන්න. ඒත් එක්කම දැන් අපි ඔයගලන්ට පෙන්නනවා මේක කොහොමද අපි print කරන්නේ. ඒත් එක්කම මොනවාද තියෙන offers කියලා අපි ඔයගලන්ට දැන් පෙන්නනවා. මෙන්න මේ වගේ heat press එකක් අනිවාර්යෙන් ඔයගලන්ට ඕනේ. එහෙම නැත්නම් අපි ළඟ තියෙනවා heat press range ගොඩක්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි ළඟ heat press range ගොඩක් තියෙනවා. ඉතින් ඒකෙන් එකක් ඔයගලන් select කරලා මේක print කරන්න ඉස්සෙල්ලා ඔයගලන් preheat කරගන්න ඕනේ. ඒත් එක්කම මම කියන්න කැමති ඔයගලන්ට මම කිව්වා වගේම මෙන්න මේ විදිහට A4 එකක් කියන්නේ අඟල් 8යි අඟල් 11යි. මේක අපි සාමාන්‍යයෙන් විකුණන්නේ රුපියල් 500යි. මේක ඔයගලන් එකක් ගත්තොත් ඔයගලන්ට තව එකක් free හම්බ වෙනවා. මෙන්න මේ විදිහට තමයි t-shirt එකට මුල් t-shirt එකන print වෙනවා නම් print වෙන්නේ. ඒත් එක්කම ඒ වගේම තව offer එකක් අපි දීලා තියෙනවා. මම කිව්වා දෙවැනි එක අපි 11/16 ඒ කියන්නේ A3 size එකට අපි එකක් කරනවා. A3 size කරොත් මෙන්න මෙච්චරක් තමයි ඔයගලන්ට print වෙන්නේ t-shirt එකේ area එකේ. මේක අපි විකුණන්නේ රුපියල් 1000යි. මේකෙන් එකක් ගත්තොත් ඔයගලන්ට තව එකක් free අනිවාර්යෙන් හම්බ වෙනවා. මම ඔයගලන්ට දෙකක් පෙන්නුවා sizes දෙකක්. මේක තමයි අපේ තුන්වෙනි size එක අඟල් 11යි අඟල් 39. මේක අපි විකුණන්නේ 2400යි 1 meter. ඒ කියන්නේ අඟල් 11යි අඟල් 39යි 1 meter එක 2400ක් වෙනවා. ඔයගලන් මේකෙන් 16 වෙනිදා වෙනකම් order කරොත් 1 මීටරයක් ඔයගලන් order කරොත් තව මීටරයක් ඔයගලන්ට වෙන ඕන ඩිසයින් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයගලන් හදලා යවුවොත් අපිට ඔයගලන්ට print කරලා දෙන්න පුළුවන්. ඉතින් මේවා print කරලා තියෙන 6 color printers වල දැන් අපි ඔයගලන්ට පෙන්නන්නම් මේක කොහොමද print කරන්නේ. දැන් අපි මේක print කරගෙන යන්නේ අඟල් 11යි අඟල් 16 කියන එක. මේකට ඉස්සෙල්ලාම ඔයගලන් t-shirt එක preheat කරගන්න ඕනේ. preheat කරලා ඔයගලන් 160 degrees 20 to 25 seconds අතර ඔයගලන්ට තියන්න පුළුවන්. මේක anti static paper එකක්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් quality එක කොහොමද කියලා. මේක සුපිරි නිමාවකින් එන්නේ 6 color printer එකක් හින්දා තමයි මෙච්චර quality එකක් ඔයගලන්ට මේකෙන් appear වෙන්නේ. ඉතින් දැන් අපි ඔයගලන්ට පෙන්නන්න මේක print කරලා මේකේ effect එක කොහොමද එන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තප්පර 25 තමයි යන්නේ. ඉතින් අනිවාර්යෙන් අපේ වැඩමුළුවට එන්න. වැඩමුළුවේ ගොඩක් අය ඇවිල්ලා තිබ්බා. ඉතින් ඔයගොල්ලන්ට මේවා live දැක ගන්න පුළුවන්. මම කිව්වා වගේම ඔයගොල්ලන්ට A4 free DTF sample එකක් අපි ලෑස්ති කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේවා තමයි අපි ඔයගොල්ලන්ට ලෑස්ති කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඇවිල්ලා ඔයගොල්ලන්ට purchase කරගන්න පුළුවන්. එක්ක ඔයගොල්ලන්ට ඇවිල්ලා free samples ඔයගොල්ලන් ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් වැඩේ ready වෙලා තියෙනවා. පෙන්නන්නම් කොහොමද print උනේ කියලා. මේක අපි එවෙලම හොඳ ගලවන්න හොඳ නැහැ. මේක hot වෙලා තියෙන හින්දා මේක cool peel එකෙන් තමයි ගලවන්න ඕනේ. ඒත් එක්කම මේක ගැන කිව්වොත් මේ වගේ ඔයගොල්ලන්ට free sample අපි print කරලා තියලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් එන්න ඔයගොල්ලන් මේක ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලන් t-shirt එකක් ගෙනාවොත් ඒකත් ඔයගොල්ලන්ට අපි print කරලා පෙන්නන්නම්. ඔයගොල්ලන්ගේ t-shirt එකේ හෝ ඔයගොල්ලන්ට අපෙන් t-shirt purchase කරලා කරගන්නව නම් ඒකත් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඒ වගේ මම කිව්වා වගේම අනිත් ගොඩක් දේවල් තියෙනවා. මේ කියන්නේ මේ 1 meter මේ වගේ ගොඩක් අපිට orders එනවා හැමදාම. ඒත් එක්කම තව අපි කියන්න කැමති අපි ළඟ අර අලුත් reflective ඒවා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. බලලා ඔයගොල්ලන්ට අපෙන් ඒවත් ඔයගොල්ලන්ට future එකේ purchase කරගන්න පුළුවන්. දැන් ඕක cool වෙලා තියෙන්නේ. අපි ඕක පොඩ්ඩක් බලන්න ඕනේ cool වෙලා තියෙනවද කියලා. දැන් cool වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි effect එක එන්නේ. ඉතින් මේ වගේ DTF ඔයගොල්ලන්ට print කරගන්න ඕන නම් අනිවාර්යෙන් අපේ shop එකට එන්න. මේ වගේ film එකක් ඔයගොල්ලන් print කරලා ඔයගොල්ලන්ට t-shirt business එකක් කරන්න පුළුවන්. ඒත් එක්කම අපි ඔයගොල්ලන්ව දිරිගන්වන්න තමයි මේ videos එහෙම කරන්නේ. ඉතින් අනිවාර්යෙන් එන්න ඇවිල්ලා ඔයගොල්ලන් මේ වගේ films අපෙන් purchase කරගන්න. මේ වගේ ඕනම දැන් අඟල් 11 කියන full අඟල් 11මත් ඔයගලන්ට print කරන්න. ඒ වගේ මේ වගේ neck labels උත් ඔයගලන්ට print කරගන්න පුළුවන්. මේක උඩින් ඕන නම් මේක උඩින් වහන්න පුළුවන්. ඒත් එක මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් එන්න අපේ shop එකට
අපි බලන් ඉන්න ඕගොල්ලන් එනකන් වැඩමුළුව 9 වෙනිදා වෙනකන් තියෙනවා. හැබැයි අපි මේ ඔෆර් එක 16 වෙනිදා වෙනකන් දීර්ඝ කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් එන්න ඇවිල්ලා මේ වගේ ටී-ෂර්ට් මේ print කරගන්න ඕන නම් ඕගොල්ලන්ට රිටේල් කස්ටමර් කෙනෙක් නම් ඕගොල්ලන්ට print කරගන්නත් පුළුවන්. ඒ වගේම ඕගොල්ලන් හෝල්සේල් කස්ටමර් කෙනෙක් නම් ඇවිල්ලා මේ වගේ ඕගොල්ලන්ට මේ මැෂින් එක යූස් කරලා බලා ගන්න පුළුවන් කොහොමද ෆීල් එක එන්නේ. ඉතින් මේ වගේ ෆ්‍රී සැම්පල්ස් උත් ගන්න පුළුවන් මම කිව්වා විදියට. ඉතින් අනිවාර්යෙන් එන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන්න. නික්ම යන මම ඉස්මායිල් හුසේන්. Thank you.